අපි දැන් ඉන්නේ කොළඹ. කොළඹ බලාගෙන නෙළුම් පොකුණ තියෙනවා. නෑ නෙළුම් කුළු නෑ. නෙළුම් කුළුණ ආසියාවේ ලොකුම කිව්වට ලොකු නෑ ඒක. බලා ගන්න පුළුවන් මෙතන දැන් ලොකු බිල්ඩින් එකක් තියෙනවා. ඒකටත් වඩා කොටයි. නෙළුම් කුළුණ දුර තියෙනවා කියලා හිතලා තමයි මේක මේ වෙනවා කියන මේනේ. අර හරි බලා ගන්න පුළුවන් නෙළුම් කුළුණ. කොටයි. අපි දුර මහැර ගෙවාගෙන IdeaHell එකට ආවා. මේ තියෙන IdeaHell එකට යන පාර මේ බිල්ඩින් එකක් තියෙනවා. මේ තියෙන්නේ මේ ඔක්කොම අන්න අතනින් තමයි යන්න තියෙන්නේ. අතනින් දාලා යන්න තියෙන්නේ. අල්ලිස් පාර. අපි දැන් ඉස්සරහට මම වීඩියෝ ටිකක් කරන්නම් මේ පාරවල් ගැන. ආයෙ පාරක් එන්න ඕන වුණොත් එන්න පුළුවන්. හරි දැන් අපි යනවා ඉස්සරහට. මාත් එක අරුණත් ආවා. දැන් ඔයා එක්කෙනා ගාඩින් පොඩි ප්‍රශ්න අහනවා. ඔව්. දැන් මම ඔයාගේ ප්‍රශ්නයක් අහන්න. අහන්න. අපි දැන් මේ මම ඔයාගේ ප්‍රශ්නයක් අහනවා. දැන් මේ අපි එනවා ඔයාලා හොයාගෙන. හරි. ඔව්. ඔයාලා හොයාගෙන හැමදේම වෙනවා. ඔව්. දැන් ඔයා සාමාන්‍ය කාවගේ හොයාගෙන. ආගේ ප්‍රශ්න අහන්න. ඒ කියන්නේ මට තේරෙන්නේ. දැන් කියන්නේ මෙහෙමයි. අපි අනි ආසේ ජනප්‍රිය වල ඔව්. හරි. ඔව්. අම්මා ජනප්‍රියද? අනිවාර්යයෙන් ඔයා ජනප්‍රිය. අම්මට කියවන්කෝ හරියට. හරියට. දැන් ඔයාලා අම්මින් අපි එනවා. ඔව්. දැන් ඔයා සාමාන්‍යයෙන් කවුරු ළඟින් කියනද? නෑ මේවයි. මට විවිධ මිනිස්සු හම් වෙනවා. නළුණු එළියෝ පොලිටිෂියන්ස්ලා පාරින කොල්ලෝ කෙල්ලෝ ක්ලාස් යන ටියුෂන් වල ක්ලාස් ඔෆිස් යන මිනිස්සු ගොඩක් කට්ටියක්. මම වැඩිපුර මාස කොල්ලෝ කෙල්ලෝගෙන් ප්‍රශ්න අහන්න. මොකද කොල්ලෝ කෙල්ලෝ තමයි රට බාර ගන්න මිනිස්සු. කොල්ලෝ කෙල්ලෝ තමයි රට හදන්න ඉන්න මිනිස්සු. ඉස්සරහට රට බාර ගන්න මිනිස්සුන්ගෙන් තමයි අපි ප්‍රශ්න අහන්න ඕනේ. ඒ මිනිස්සුන්ගේ ආකල්ප ගැන තමයි අපි දැනගන්න ඕනේ. මම වැඩිපුර මාස කොල්ලොන්ගේ කෙල්ලොන්ගේ ප්‍රශ්න අහන්න.